ඉතින් ඔන්න අදත් අපේ සදීශ යාළුවට AI Toys කියන ඔන්ලයින් ටොයිස් ෂොප් එකෙන් ලස්සනම තෑග්ගක් එවලා වගේ. බලමු මොකද්ද කියලා නේද? හරි ආසයි. Close your eyes. Okay, now open your eyes. Wow. My favorite one. My car. Wow. ලස්සන කාර් එකක් නේද? බලමු කාර් එකක් විතරක් නෙමෙයි ඔන්න තව දේවල් තියෙනවානේ පුතේ. Wow, one building box එකයි මේකයි. Wow. Puzzle එකක් නේද? Jigsaw puzzle. Puzzle set එකකුයි. මේ බලන්න. Wow, කෙනෙක් I am. ඔව් මේ බලන්න ලස්සනම ලස්සන බිල්ඩින් බ්ලොක්ස් එකක සෙට් එකකුත් තියෙනවා. අනේ පුතා හරි ආසයි කොහොමද නේ බිල්ඩින් බ්ලොක්ස් වලට තමයි සදීශ පුතා ගොඩක්ම ආස. ඔන්න ඔයා ආස දේම දැනගෙන එවලා නේද? අපි බලමු කවුද මේක එවලා තියෙන්නේ කියලා. AI Toys online toys shop එකෙන් තමයි මේක එවලා තියෙන්නේ. වගේම ඔයගොල්ලන්ට විශේෂ දෙයක් කියන්න ඕනේ මේ දවස්වල මේ වගේ දැන් මෙතන තියෙන්නේ බිල්ඩින් බ්ලොක් සෙට් එකයි පොඩි කාර් එකකුයි. එතකොට මේ වගේ පොඩි මේක පසල් එකක් මේ මේකයි ජීසස් පසල්. මේක ගලවලා අපිට හදන්න පුළුවන් එකක් පසල් එකක්. පසල්. එතකොට 28 pieces block set එකයි toy car එකයි jigsaw puzzle එකයි ඒ තුනම වෙන්නේ ඔක්තෝබර් මාසේ ගත්තොත් මේ ඔක්තෝබර් මාසය තුල මිලදී ගැනීම කරොත් මේ තුනටම රුපියල් 1000ක මුදලක් ලැබෙනවා. ඒක ඇත්තටම ස්පෙෂල් ඔෆර් එකක් මේ මාසේ ලෝක ළමා දිනය වෙනුවෙන් ඒගොල්ලෝ දීලා තියෙන ස්පෙෂල් ඔෆර් එකක්. මේ තුනටම වෙන්නේ රුපියල් 1000ක් ඔයගොල්ලෝ මිලදී ගැනීමක් කරද්දි මේක පිරිමි ළමයෙක් සඳහා තමයි බොයිස්ලාට තමයි මේ පැකේජ් එක ඒගොල්ලෝ දීලා තියෙන්නේ. එතකොට අපි බලමු පුංචි ගෑනු ළමයින්ට තියෙන්නේ කොහොමද කියලා. 28 pieces block set එකයි කුකින් සෙට් එකක් හම්බ වෙනවා ඒකට. කුකින් සෙට් එකයි ජිග්සෝ පසල් එකකුයි. ඒකත් රුපියල් 1000ක මුදලට තමයි AI Toys ආයතනයෙන් ලෝක ළමා දිනය වෙනුවෙන් ස්පෙෂල් ඔෆර් එකක් දීලා තියෙනවා මේ පුංචි දුවලා පුතාලට. ඊට අමතරව ඒ මේවා ඇවිල්ලා පැකේජ් නේ. මේක එක මේ බොයිස්ලට තියෙන පැකේජ් එක තමයි ඔන්න සදීශ පුතාට ඒගොල්ලෝ අද ඇත්තටම මේ මම මිලදී ගැනීම කරලා නෑ. ඒගොල්ලෝ අපිට ගිෆ්ට් එකක් විදියට පුතාට එවලා තියෙන්නේ. ඉතින් ඕනම දරුවෙකුට මේ දේවල් දැන් ඉදිරියේදී 2024 වර්ෂයට ඔයගොල්ලෝ පෙර පාසල් එහෙම යන්න ඉන්න දුවලා පුතාලට පෙර පාසල් වලින් ඇත්තටම ගේන්න කියනවනේ නේද බිල්ඩින් බ්ලොක්ස්. ඒ නැත්තත් ගෙදරත් බබාලට ගොඩාක් වටින දෙයක් තමයි මේ බිල්ඩින් බ්ලොක්ස් හදන එක. පුංචි දුවලා පුතාලට අවුරුදු 3 6 අතර පුංචි දුවලා පුතාලට ගොඩාක් වැදගත් වෙනවා මේ බිල්ඩින් බ්ලොක්ස් හදන එක. ඒගොල්ලන්ගේ නිර්මාණශීලීත්වයට, ඒගොල්ලන්ගේ සියුම් මාංශ පේශීන් වර්ධනයට මේ වගේ ක්‍රියාකාරකම් කරන එක. ඒගොල්ලන් ගුණය වචන ගුණ. ඉතින් මේවා ඒ වගේ දේවල් අර මේ වගේ ක්‍රියාකාරකම් බිල්ඩින් බ්ලොක්ස් ආස මොළයට ගැලපෙන නිසා මං ගොඩක් ආසයි. ඉතින් ගොඩක්ම බිල්ඩින් බ්ලොක්ස් වලින් වෙන්නේ දැන් අපි හිතමුකෝ බබෙක් ටීවී එකටම මොබයිල් ෆෝන් එකටම හුරු වෙච්ච දරුවන්ට ඇත්තටම මේ වගේ ක්‍රියාකාරකම් වලට යොමු කරනවා නම් ඒක ගොඩාක් හොඳයි කියන එක මම කියනවා ගුරුවරියක් වශයෙන් උත් අම්මා කෙනෙක් වශයෙන්. මොකද මගේ පුතා ගොඩක් වෙලාවට කාලේ ගත කරන්නේ අධ්‍යාපන කටයුතු වලින් බැහැරව ඉන්න අවස්ථාවන් වල මේ වගේ දේවල් අධ්‍යාපනික සෙල්ලම් බඩු තමයි මං එයා වෙනුවෙන් තෝරගන්නේ. ඉතින් ඒ නිසාම එයාට එවන දේවලුත් ඒ වගේම මං ගොඩක් සතුටු වෙනවා එයාට ලැබෙන තෑගි ඔක්කොම අධ්‍යාපනික වටිනාකමකින් යුක්ත තෑගි වීම සම්බන්ධ. ඉතින් ඊට අමතරව 28 pieces set, 42 pieces set, 70 pieces set, 140 pieces set කියන ඒවා බිල්ඩින් බ්ලොක් සෙට් එහෙම වෙන වෙනම ගෙවීම් කරලා ගන්නත් ඔයගලන්ට අවස්ථාව තියෙනවා. ඇත්තටම ඉතාම සාධාරණ මුදලකට මේ දේවල් මේ ලබා දීලා තියෙන. ඇත්තටම කියනවා නම් දැන් අද කාලේ ආර්ථිකයත් එක්ක බලද්දි මේ තෑගි තුනම කවුරු හරි බබෙකුට බර්ත්ඩේ එකකට ගිෆ්ට් එකක් දෙන්න නේද මේ රුපියල් 1000ක වගේ මුදලකට මේ වගේ සෙට් එකක් ගන්න පුළුවන් වෙනවා කියන්නේ ඇත්තටම රුපියල් 1000කට ගන්න අපහසුයි මේ වගේ ලොකු බිල්ඩින් බ්ලොක් සෙට් එකකුත්. ඉතින් ගොඩක් වටිනවා මේ පැකේජ් එක. ඔයගොල්ලෝ හැමෝටම පුළුවන් AI Toys online store එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට කැමති විදියට ඔයාලගේ දරුවන්ට මේ වගේ දේවල් මිලදී ගන්න. ඉතින් නැවතත් ස්තුතිවන්ත වෙනවා මගේ දරුවා වෙනුවෙන් මේ වටිනා ත්‍යාගය ලබා දුන්නට AI Toys ආයතනයට. ඉතින් නැන්දේ ඇයි ආයි කරන නැන්දට පිහිට මං ඔයාට ගොඩක් ආදරේ. මේක පුතේ මාමා කෙනෙක් එවලා තියෙන AI Toys. AI Toys මාමට ගොඩක් පිං සිද්ධ වෙනවා. මං මාමට ගොඩක් ආදරේ. ඉතින් බොහොම ස්තුතියි නැවතත්. Bye. And all the things. Things we had. We're up, we're down, but we're never giving up. A girl is on the way and you find me. I will do the same for you, trust me. Now you love me is a power. Stay here 24 hours, baby. Think about me, and I give you everything you wanted. I'm still in love with all your perfect body, and I can still love. I'm still in love with all your perfect body, and I can still love. I'm still in love. I'm still, now we're singing about the love and all the things we.